මේකෙන් අත්ත වශයෙන්ම රටේ මූල්‍ය විනයක් සහ අදිෂ්ඨානයක් මේක තමාගේ ඉලක්කවලට ගමන් කිරීමේ හැකියාව ඇති වෙලා තියෙන එක කියලා ඒ වරප්‍රසාදයට තමයි ජාත්‍යන්තර මූල්‍ය අරමුදල මේ අවස්ථාවේදී දීලා තියෙන්නේ මේකෙන් වැඩි මේ ජයග්‍රහණය කළ තියෙන්නේ ජනතාව මොකෝ ඒ අය තමයි කැප වෙලා අමාරු තත්ත්වයක් ඇති වෙලා මේ ප්‍රශ්නය ඉදිරියට ගෙන යන්න පුළුවන් හැකියාව අවසරය ලබා දුන්නේ මම හැම අවස්ථාවෙම කියලා තියෙන්නේ ආර්ථික යුද්ධ දුන්නොත් සියලුම යුද්ධ ජයග්‍රහණය කරනවායි කියලා. ජනාධිපති වික්‍රමසිංහට සහ ඒ ගෙනිච්ච සියලු දෙනාටම අපේ සුභාශිංසනේ වගේම අපි දැන් කොහොමද ඉදිරියට මේක සාක්ෂාත් කරගෙන රටක් සහ ජනතා මුල් කොටගෙන මේක ජයග්‍රහණය කරන්න කියන එකයි. මුල්‍ය විනයෙන් තියෙන එක දෙයක්. අපේ ආදායම වැඩි කරලා සීමිත සම්පත් අසීමිත ඉල්ලීම් තුලින් කටයුතු කරන්නේ කොහොමද කියන එක ඔප්පු කරලා තිබෙනවා. ඒ දෙවැනි එක අපි මහන්සියෙන් වැඩ කරලා ආදායම වැඩි කරොත් ඒක තුලින් රටේ ප්‍රාග්ධන වියදම වැඩි කරලා ඒකෙන් ආදායම වැඩි කරන්න පුළුවන් මාර්ග ඇති වෙනවා. ගෙවීම අවස්ථාවේදී ගෙවන බදු ප්‍රමාණය අඩු කරන්නම අවශ්‍යයි. මේක කරන්න පුළුවන් වන්නේ ආදායම වැඩි කරන්න පුළුවන් හැකියාව ලැබුණොත් විතරයි. ඒ නිසා මේ ගත්ත ජයග්‍රහණය අපි ඉදිරියටත් ඒක ඊටත් වැඩි ජයග්‍රහණයක් කරන්න පුළුවන් මාර්ගයකට පරිවර්තනය කරමු.